ෂොප් එකට යන ගොඩක් අයගේ ප්‍රශ්නයක් තමයි 3 Star Icing Sugar butter icing වලට හොඳයිද fondant icing වලට හොඳයිද කියන එක. ඉතින් මේ ගැන Facebook group එකක එක්කෙනෙක් ප්‍රශ්නයක් අහලා තිබ්බා. ඒකට වැටලා තිබ්බ කමෙන්ට් තමයි අපි ඔයාලට ඉදිරිපත් කරන්න යන්නේ. ඒවා බලලා ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් මේ icing sugar එක butter icing වලටද හොඳ fondant icing වලටද කියලා. අපි එහෙනම් දැන් ඒවා බලමු. මේ තියෙන්නේ group එකේ දාලා තිබ්බ ප්‍රශ්නේ. කේක් හදන ගොඩක් අය මේකට කමෙන්ට් කරලා තිබ්බා. ඔයාලට මේක බලලා අදහසක් ගන්න පුළුවන් මේ icing sugar එක ගැන. බලමු යාළුවගේ උත්තර කොහොමද කියලා.